අයිවන් හැමෝටම ඉතින් ගොඩ කාලෙකට පස්සේ වීඩියෝ එකක් කරන්න අවස්ථාවක් ලැබුණේ. ඒ තරම් කාර්යබහුල වුණා පහුගිය කාල සමයේ. ඉතින් මේ තියෙන 11 gen laptop එක Asus 11 gen laptop එක motherboard එකක්. ඉතින් අපි ඉස්සෙල්ලාම බලමු laptop එක මොකක්ද කියලා motherboard එක ගැන හොයන්න කලින් මේ තියෙන laptop එකේ model එක X515Ea තමයි model එක laptop එකේ main model එක වෙන්නේ X515E. ඉතින් මේක ඇත්තටම 11 gen laptop එකක් 2022 තමයි මේක ඉන්ට්‍රොඩියුස් කරලා තියෙන laptop එක 2022. ඉතින් අවුරුද්දක් වගේ කාලයක් ඇතුළත ඉතින් මේ වගේ තත්යකට පත් වෙලා තියෙන laptop එක. ඉතින් ඇත්තටම ඒක කියන්න තේරෙන්නේ නැහැ. ඉතින් අලුතෙන් එන laptops වල ඇත්තටම durability ගැන නම් ප්‍රශ්නයක් තියෙනවා. performance ගැන කතා නොකරමු අපි. ඉතින් ඒක ගැටලුවක් නැහැ. මොකද ඇත්තටම ටෙක්නොලොජි එක වැඩි වෙන performance පැත්ත හොඳ වෙනවා, වැඩි වෙනවා. ඒ හැමදේම හොඳයි. නමුත් durability එක ගැන ලොකු ප්‍රශ්නයක් තියෙනවා දැන් අලුතෙන් එන laptops වල. ඉතින් ඇත්තට මේ lap එකෙත් power lights මොකුත් light up වෙන්නේ නැහැ. ඒ කියන්නේ charging light LED එකවත් power LED එකත් මාකත් light up වුණේ නැහැ අපි laptop එක disassemble කරනකොට. ඉතින් සාමාන්‍යයෙන් අපි ඕනම කෙනෙක් කරනවා වගේ disassemble කරාට පස්සේ මම ඉස්සල්ලාම කරපු වැඩේ තමයි මේකට මේකේ අපි AC FET එකයි RB FET එකයි check කරලා බලනවා සාමාන්‍ය motherboard එකේ තියෙද්දි. මොකද ඇත්තටම short එකක් තියෙනවා නම් අපි එතනින් හරියට check කරලා වැඩක් නැති හින්දා මේකෙත් එහෙම short එකක් තිබිලා අපිට හම්බුණා. ඉතින් මෙතනින් හැට මම ඒ ගැන තමයි explain කරන්න යන්නේ. ඉතින් අපි motherboard එක මොකක්ද කියලා බලමු. මේකේ motherboard එකේ right මෙතන motherboard model එක X415Ea revision එක 6.1 තමයි motherboard එකේ model එක. ඉතින් ඔයාලට මෙන්න මෙහෙම බලපුවම පේනවා. ඉතින් මෙන්න මෙතන තමයි තියෙන්නේ මේකේ load sensing resistor එකයි RB MOSFET RB FET AC FET ඔක්කොම තියෙන්නේ. මෙතන වගේ AC FET එක, මෙතන RB FET එක, මෙතන current sensing resistor එක. ඉතින් අපි මෙන්න මෙතන check කරලා බලමු. මෙතන short එකක් පේනවා. මම ඔයාලට multimeter එකෙන් පෙන්නන්නම්. right ඔයාලට නැති ඔන්න මම දැන් පෙන්නන්න යන්නේ. right ඔය තියන්නේ current sensing resistor එක. ඉතින් ඒ කියන්නේ මේකේ කොහේ හරි තැනක short එකක් තියෙනවා, defective MOSFET එකක් වෙන්න පුළුවන්, defective capacitor එකක් වෙන්න පුළුවන්. ඒ වගේ ඕනම දෙයක් වෙන්න පුළුවන් මේකේ short circuit එක මොකක්ද කියන එක. අපි microscope එක පැත්තට ගිහිල්ලා check කරලා බලමු කොතනද defective item එක තියෙන්නේ, component එක තියෙන්නේ කියලා. හරි අපි දැන් චෙක් කරගෙන යමුනේ. චෙක් කරගෙන යමු. අපි ඔන්න ඉස්සල්ලාම right මේ තින්නේ RB FET එකයි AC FET එකයි load sensing resistor එකයි ඒ ටික තියෙන්නේ මේ. අපි මේකේ mainම 19 volt වලට අදාළ capacitors ටික චෙක් කරගෙන යමු. right මෙතන ලොකු වෙනසක් පේන්නේ නැහැ. බලමු ඊළඟට 3.35 volt regulators ගාව මේ පොඩ්ඩක් දුවිලි හැමක් තියෙනවා. මෙතන මේ fan එකේ air flow එක යන්නේ මෙතනින්. ඒ නිසා අපි check කරලා බලමු මේ හරියේ මොන හරි ගැටලුවක් තියෙනවද කියලා. පෙනුමට නම් මොකක්වත් අවුලක් නැහැ. මේ දෙන්නේ මම හිතන්නේ මෙයා තමයි මේකේ කතාවේ දෘෂ්ටිය. අපි බලමු පොඩ්ඩක් වටේ ක්ලීන් කරලා. ඔව් මෙයා තමයි වැඩි වෙලා තියෙන්නේ. right මේක ආයේ මේ thermal cameras මොකුත් අවශ්‍ය නැහැ. ලෙඩා හොයාගත්තා. ඔයාලට පේනත් ඇති මම හිතන්නේ මෙතන මේ මෙන්න මේ පැත්තේ පොඩි කට් එකක් වගේ එකක් තියෙනවා මේ. ආන්න කැඩලා ගියා. හරි ඒක ඉතින් බය පෙන්නන්න දෙයක් නැහැ, ගලවගෙනම ගියා. දැක්කනේ? ඒ තමයි ඔය සෙරමික් එකේ වටේ තියෙන සෙරමික් එකේ
තමයි ගලවන්න ගියේ. ඉතින් මෙන්න මෙයා තමයි ප්‍රශ්නේ තියෙන්නේ. වැඩේ තියෙන ටිකට්ටක් අමාරු මෙතන ගලවා ගන්න ගියපුවාමයි දාන්න කිව්වා. මොකද මේ කැප් එකකින් මේක බොහොම පරිස්සමෙන් ගලවන්න දාන්න වෙනවා. රයිට් කෙසේ වෙතත් අපිට ලොකුවට බලන්න තරම් දෙයක් නැහැ මේකේ. වැඩේ කරලා ඉවර කරන්න තමයි තියෙන්නේ. ලෙඩා හොයාගත්තා. ඉතින් බොහොම පොඩි දෙයක්. ඉක්මනට අපි ඉවර කරගමු. රයිට්. මම අතර මේකට එමොත් පාවිච්චි කරනවා අපේ dual මම මේක පාවිච්චි කරන අපේ ඩුවල් ටිප් සෝල්ට් අයන් එක. ඉතින් ඒක තමයි ලේසියෙන් වැඩේ මෙතන කරන්න පුළුවන්. මොකද වැඩිය දඟලන්න නැතුව වැඩක් කරගන්න පුළුවන් එකම මොකද දේ ඒක තමයි උපකරණය. මොකද මෙතන ගොඩක් හීට් කරන්නත් බෑ. හීට් කරන්න ගියපුවාම අනිවාර්යයෙන් මෙතන හීට් එක වැඩි වෙන ගමන් සවුත් වෙන්න ඊට කඩ වැඩි. ඉතින් ඒකෙන්ද මම ඒක හීට් කරන්න යන්නේ. ඔය බලමු. එහෙම තමයි මම කරන්න හිතන් ඉන්නේ. බලමු මෙතන ඉඩකඩත් එක්ක කොහොම වේද කියලා හිතා ගන්න තමයි. අපි අනික් අපි කොහොමවත් මෙතෙන්ද අපි ඊයන් ටිකක් තියාගමු. සෝල්ට් එකක් තියාගමු. එතකොට අපිට වැඩි ලේසි වෙයි. හරි එතන වැඩි නැතර ටිකක් අමාරුයි. මේ පැත්තට සෝල්ඩ් අල්ලන්නව නැහැ. වදයක් දෙන්න නැතුව වැඩක් කරන්න එක බැලුවේ. නමුත් ඒක සාර්ථක වෙන්නේ නැති වෙයි වගේ. ඔය ගොඩක් ක්ලීන් කරගන්න තාපාරක් කොකටත් කියලා එතන ඉඩ ගන්න ඕන හින්දා මොකද විශේෂම දේ තමයි මේවට කැප් වලට ගොඩාක් හානි කරන්න යන්න එපා. හේතුව මේ මම කියන්නේ සර්විස් කැපැසිටර්ස් ගැන නෙවෙයි කියන්නේ. මේ මොකද කැප්ස් වල තියෙන කැපැසිටන්ස් එක බහිනවා සෑහෙන අපි හීට් කරලා ඩැමේජ් කරපුවාම මේ කැපැසිටර්ස් වලට මේ නේවට ඉතින් ඒකින්ද ඒවට හීට් කරන්න try කරන්න වඩා හොඳයි. පුළුවන් තරම් පරිස්සමෙන් මේ වැඩේ කරගන්න. අපි try එකක් දීලා බලමු මේ විදිහටම ගලවා ගන්න පුළුවන් වේද කියලා. මම හිතනවා කරදරයක් නැති වෙයි කියලා. බලමු. right බලමු වැඩ කරගන්න පුළුවන් නේද බලමු වැඩින් right
කරගන්න. ගැලවෙන්නේ නැහැ වගේ බලමු. තව පාරක් try කරලා බලමු. එක පැත්තක් ඩැමේජ් වෙලාද මන්ද තියන්නේ. ආ රයිට්. ගලවිලා ආවා. දැන් චෙක් කරලා බලමු අපිට කොහොමද කියලා. මේ පැත්තේ තියෙන මාක් කරේ අවුලක්. මම ඉතින් හීට් වුණාට පස්සේ මේ පැත්තේ මේ යට කෝර් එක ඩැමේජ් වෙලාද කොහොමද තියෙන්නේ. අපිට ඒක පොඩ්ඩක් හදාගන්න වෙනවා එතන දාන්න කලින්. ඕකේ. එතන උණු වෙලා මේ මම හිතන්නේ පොඩ්ඩක් ගිනි අරන් වගේ තියෙනවා මේ පෑඩ් එක යට පෑඩ් එක. ඒකේ තමයි ඒක අර ගැලවෙන්නේ නැතුව තිබ්බේ උණු වෙලා වගේ. රයිට්. අපි ඒක क्लीन करो. राइट. මට හිතෙන විදිහට එතන පෑඩ් එක නෑ යට. ඒකෙන්ද අපි ඒ ගැන එච්චර වද වෙන්නේ නැතුව අපි එතෙන්ද පියන් ටිකක් දාලා වැඩේ කරගෙන යමු. රයිට්. යට පෑඩ් එක මේ උණු වෙලා තියෙන්නේ. ඒකෙන් අපි මේ පැත්තට යන් ටිකක් තියලා එතෙන්ද අපි කැපැසිටර් එකක් තියමු. ඕකේ අපි දැන් කැපැසිටර් එකක් ගලවගමු. මදබෝඩ් එකකින් ගලවලා ගෙන තියාගමු. හරි. අපි දැන් කැපැසිටර් එකක් නම් හොයාගත්තා. මීට තියලා වැඩේ කරගන්න තමයි තියෙන්නේ. මම කල්පනා කරේ අපේ ඩුවල් ප්‍රොබ් එකේම වැඩේ කරගන්න පුළුවන් වෙයි කියලා බලන්න තමයි යන්නේ. ඔය එතකොට වැඩේ ලේසි. දෙපාරක් TNT තියෙන්න ඕනේ නැහැ. මේක දාගන්න පුළුවන් වෙයි කියන එක තමයි තියෙන ගැටලුව. තියාගන්න මම පුළුවන්. එතන වැඩේ නම් හරි. එක පැත්තක නම් හරි තියාගත්ත. අනිත් පැත්තේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒක අපි අනිත් සෝල් ලයින් එකෙන් තියමු. මොකද මේ පැත්ත හරි ගියට අනිත් පැත්ත සාර්ථකුනේ නැහැ. සමහරවිට ඔයාලට හිතෙන්න පුළුවන් මේවා මේ ඇයි මෙච්චර මේ දගලන්නේ මේකට කියලා. නමුත් අපි බෝඩ් එකට කිසිම ආකාරයක හානියක් නොවන විදිහට වැඩක් කරන්න තමයි උත්සාහ කරන්නේ. මොකද හේතුව එක කම්පොනන්ට් එකක් හරි ඩැමේජ් එකක් ආවොත් ඒකේ සමහරට අපිට ප්‍රශ්නකින් කෙලවර වෙන්න පුළුවන්. ඒ අපි කරන්න යන වැඩේ. ඒකයි මම හැම වෙලාවෙම පුළුවන් තරම් කම්පොනන්ට්ස් වලට වෙන හානිය අවම වෙන විදිහට මේ වැඩේ කරන්න උත්සාහ කරන්නේ. හරි. මම හිතන්නේ මේ වැඩේ සාර්ථකයි.
right. හරි. වැඩේ හරි අපි දැන් ක්ලීන් කරගමු. ක්ලීන් කරලා ඉවරවම අපේ කාර්යය අවසానයි. අපි චෙක් කරලා බලමු. ඕකේ. ඔයාලට පේනවා ඇති. වැඩේ නීට් එකට තියෙනවා. මේක සුද්ධ කරගන්නම්. අපේ කාලේදී ඉතින් ලොකු වැඩක් තිබ්බේ නෑ ඇත්තටම. නමුත් කරන්න තිබ්බ වැඩේ ටිකක් ප්‍රවේශමෙන් කරන්න තිබ්බා අපිට. මොකද හදිසි වුණොත් එතන කොරස් කටේ තදා ගන්න බැරි ප්‍රශ්නයක් තමයි තිබ්බේ. ඉතින් ඔයාලට පේන ඇති මෙතන මම කිසිම ආකාරයක කොම්පොනන්ට් කිසිම එකකට හානියක් වෙන්න දුන්නේ නැහැ. බොහොම ප්‍රවේශමෙන් අඩු ගානේ ඔයාලට පේන ඇති මෙතන මේකේ මේ බේස් එකකට හානි වුණේ නැහැ. අපි මේක විතරයි රිප්ලේස් කරේ. ඒකේ දෙපැත්තෙන් ප්‍රශ්නයක් නැහැ. අපේ MOSFETs දෙක පරිස්සමෙන් තිබ්බා. ඉතින් අපි නැවතත් workbench එක පැත්තට යමු. ඊට පස්සේ අපි check කරලා බලමු short එක අයින් වුණාද නැද්ද කියලා. හරි අපි check කරලා බලමු. දැන් short එක තියෙනවද නැද්ද කියලා. ඔව් load sensing resistor එකත් එක තමයි මම check කරන්නේ. කිසි ප්‍රශ්නයක් නැහැ. short එක අවසానයි. එහෙනම් අපිට තියෙන්නේ motherboard එක නැවතත් laptop එකට fix කරලා check කරලා බලමු on වෙනවද මොකද වෙන්නේ කියලා. හරි ඔන්න motherboard එක fix කරා laptop එකට. ඊට පස්සේ power දීලා බලමු. power දෙන්න යන්නේ. හරි. මට ප්‍රශ්න ඉවරයි. ඔයාලට පේනවා ඔන්න මේක automatic on වෙනවා. fan එක නම් තාම spin උන්නේ නැහැ. හරි. ඔයාලට පේන ඇති ඇවිල්ලා තින්නේ desktop එකට ඇවිල්ලා තින්නේ. ඉතින් මේක අතර තව බැටරි ෆික්ස් කරේ නැහැ. ඒකින් තමයි මෙතන charging LED එක blink වෙන්නේ. ඉතින් power on ලා තියෙන්නේ. ඒ වගේම desktop එකට ඇවිල්ලා තින්නේ. ඔන්න එන right fan එකත් on වුණා. fan එක පොඩ්ඩක් clean කරන්න ඕනේ. fan එකේ සෑහෙන දුවිල්ලක් තියෙනවා. ඉතින් ඔන්න එහෙනම් අපේ repair එක අවසానයි. ඉතින් කියන්න තියෙන්නේ මේ වගේ interesting repair jobs බලන්න කැමති නම් ඉගෙන ගන්න කැමති නම් අපේ YouTube එකේ Infinity Arcade channel එකට subscribe වෙන්න. ඉතින් යාළුවන්ටත් කියන්න බලන්න කියලා share කරන්න. ඒ වගේම ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ අහන්න මම හැකියාකාරයෙන් උත්තර ලබා දෙන්නම්. ඒ වගේමයි අපේ Facebook page එකටත් ඔයාලට යන්න පුළුවන්. ගිහිල්ලා ඒකේ තියෙන post බලන්න පුළුවන්. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඒකෙත් අහන්න පුළුවන්. ඉතින් එහෙනම් නැවතත් මේ වගේම interesting repair එකක් එක්ක හමු වෙමු. සුබ දවසක්.